හායි යාළුවනේ. අන්න බල්බ් ගල් ටික දැම්මා. මල්ටි කලර් තියෙනවා, නිල් පාට තියෙනවා, සුදු පාට තියෙනවා. මේවා 400 බල්බ් බැල්. ආයෙ තියෙනවා 200 බල්බ් බැල්. තරුවක් ඊයේ හැදුවා පෙන්නන්නද? මේ තියෙන්නේ 200 බල්බ් බැල්. මේක නිවි නිවි පත්තු වෙන්නේ නැහැ. එක දිගට පත්තු වෙලා තියෙන එක. මේක මල්ටි කලර්. මේක කහ තැඹිලි වගේ පාටක් තියෙන්නේ. මේ තියෙනවා මේ 400 බල්බ් බැල් එක. ඒ 400 බල්බ් වල නිවි නිවි පත්තු කරන්න පුළුවන්. එක දිගට පත්තු වෙලා තියන්න හදන්න පුළුවන් එහෙම තියෙනවා. මෙන්න තරුවක් ගෙනාවා අද. ඊයේ රෑ අයියා හැදුවේ. ඔන්න ඔයාලට ආවොත් තරුවක් ගන්නත් පුළුවන්. තාම ප්ලේන් එකක් තියෙනවා. කවුරුත් ගෙනහිල්ලා නෑ. දෙකම තියෙනවා. කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යමු බලන්න. ප්ලේන් එකටයි තරුවටයි විකුණුම් මිල බලමු. අඩුම විකුණුම් මිල කෝකද? වැඩිම විකුණුම් මිල කෝකද කියලා. ප්ලේන් එකටයි තරුවටයි විකුණුම් මිලක් දීගෙන යන්න හැමෝම. පුළුවන් කෙනෙක් ගෙස් කරන්න මං ඔය දෙකේ විකුණුම් මිල දාලා තියෙන්නේ කීයද කියලා. තරුව කීයද? ප්ලේන් එක කීයද කියලා. හරියටම කියපු කෙනා පේජ් එකේ දාන්නම්කෝ. එහෙනම් කමෙන්ට් එකක් දාගෙන යන්න හැමෝම. ආයෙ වීඩියෝ එකක් අරන් එන්නම්. බයි.